welcome to my channel. අද අපි යන්නේ රිකිල්ල ගස්කඩට. ඇත්තටම මේක හරිම ලස්සන වටපිටාවක්. රිකිල්ල ගස්කඩ කියවුවාම ගොඩක් දෙනා දන්න තැනක් තමයි මාරබෙද්ද ගාඩන්ස් රිසෝට් කියන්නේ. ඉතින් අපි ආවෙත් එතනට තමයි. බලමුකෝ කොච්චර ලස්සන වටපිටාවක්ද කියලා. වලාකුළු අතින් අල්ලන්න පුළුවන් තරමේ උසකින් තමයි මේ රිසෝට් එක තියෙන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් මෙතනට වලාකුළු වල පාවෙන රිසෝට් එක කියලා කියනවා. ඉතින් අපි ආවා අපේ රූම්ස් වලට. මේ තියෙන්නේ අපේ රූම් එක. රූම් එකෙන් එළියට ලස්සනට වීව් එක පේන විදියට ඒගොල්ලන් ඒක ක්‍රියේට් කරලා තිබුණා. ඇත්තටම හරිම නිස්කලංකයි. වලාකුළු ගෑවි නොගෑවි තියෙන මෙම රිසෝට් එක කන්දක් උඩ තමයි පිහිටලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට ප්‍රසිද්ධ කඳුපන්ති කිහිපයක්ම පේනවා. ඇත්තටම හරි ලස්සන මතක පිරුණු නිවාඩුවක් වුණා. ජීවිතයේ හැම මොහොතකම ලස්සන මතකයන්ගෙන් පුරව ගන්න අපි අමතක කරන්න හොඳ නැහැ. නොබේ හුස්ම මාගේ හුස්මයි සංසාරේ හැම පවේ
දෙවටි ඉන්න හැමකල් මා සතුට නුඹම වේ මාහද කලබමන්වත් කළ මගේ මාජම්කාරී